කෙෂ්බොයි නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. මේ දවස්වල හැමෝම කතා වෙන සුපර් ඇල්නිනෝ තත්ත්වය. ඒ කියන්නේ මේ එන්න තියෙන දැඩි වියලි උණුසුම් කාලගුණය ගැන අපි හැමෝම ටිකක් අවධානයෙන් ඉන්න ඕන කාලයක්. ඉතින් අද මේ පැහැදිලි කිරීමෙන් අපි කතා කරන්නේ මේ වගේ අසීරු කාලගුණික තත්ත්වයක් හමුවේ අපේ සමාජයේ ඉන්න වඩාත්ම සංවේදී පිරිස, ඒ කියන්නේ අපේ කුඩා දරුවන් සහ ගැබිණි මව්වරුන් කොහොමද ආරක්ෂා කරගන්නේ කියන එක ගැනයි. හරි. අපි මේ ගැන ගැඹුරින් බලමු. අද අපි මේ ජීවිතාරක්ෂක තොරතුරු ප්‍රධාන කොටස් 4ක් යටතේ ගෙනෙනවා. පළවෙනි එක තමයි වියහැකි සෞඛ්‍ය බලපෑම්. ඊළඟට රෝග ලක්ෂණ කල්තියා හඳුනාගන්නේ කොහොමද? ඒ වගේම හදිසි ප්‍රථමාධාර සහ අවසාන වශයෙන් එදිනෙදා අපි අනුදමනය කළ යුතු ආරක්ෂිත ක්‍රමවේදයන් මොනවද කියලා අපි සාකච්ඡා කරනවා. පළවෙනි කොටස මේ කාලගුණික තත්ත්වය නිසා ඇතිවිය හැකි සෞඛ්‍ය බලපෑම් මොනවද කියලා අපි බලමු. මේක ඇත්තටම අපි ඊ타මත්ම කල්පනාකාරී විය යුතු තත්ත්වයක්. මේකේ නිතා පැහැදිලිව පෙන්වන්නේ සුපර් එල්නිනෝ කියන්නේ නිකම් රස්නේ වෙඩි දවසක් නෙවෙයි කියන එකයි. අධික රස්නයත් එක්කම උෂ්ණාඝාත, දැඩි වෙහෙස සහ නිර්ජලනයේ වගේ තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. එකපාරටම එන වැසි රටාවල වෙනස් වීම නිසා ඩෙන්ගු, මැලේරියා වගේ මදුරුවන්ගෙන් බෝවන රෝග වගේම පිරිසිදු ජලයේ නැතිකමින් පාචනය, උණ සන්නිපාතය වගේ රෝගත් පැතිරෙන්න ලොකු අවදානමක් තියෙනවා. තවත් දෙයක් තමයි මේ දූවිලි සහිත වියලි සුළඟ නිසා ඇදුම වගේ ශ්වසන ආබාධත්, දහඩිය දැමීම නිසා සමේ උෂ්ණ බිබිලිත් මතුවෙන්න පුළුවන්. මේ තත්ත්වයේ කෙටිකාලීන බලපෑම් කුඩා දරුවන්ට සහ ගැබිණි මව්වරුන්ට බලපාන්නේ ක්‍රම දෙකකට. පොඩි දරුවන්ට මේ අපහසුතාවය කියාගන්න බැරි නිසා එයාලා නිතරම අඬනවා, නිින්දට බාධා වෙනවා, ඒ වගේම කෑම ප්‍රතික්ෂේප කරනවා. හැබැයි ගැබිණි මව්වරුන්ගේ තත්ත්වය වෙනස්. ඒ අයට අධික විඩාව, ක්ලාන්ත ගතිය, පාද ඉදිමීම වගේම රුධිර පීඩනය එකපාරටම වෙනස් වෙන්න පුළුවන්. මේක ඊටාත්ම කල්පනාකාරීව සහ ආදරයෙන් කළමනාකරණය කරගන්න ඕන කාලයක්. අරුබුදය එතනින් ඉවර වෙන්නේ නැහැ. මේ තද රස්නයත් එක්ක වගාවන් පාළු වීම නිසා නැවුම් එළවලු පළතුළු හිඟ වෙලා දරුවන්ගේ වගේම මව්වරුන්ගේ පෝෂණ මට්ටම පහත වැටෙන්න පුළුවන්. අනිත් කාරණය තමයි මව දිගින් දිගටම විජලනයට ලක්වීම කුස තුල ඉන්න දරුවාගේ වර්ධනයට සෘජුවම බලපානවා. අඩුබර දරු උපත් කියන්නේ ඒ වගේ එක ප්‍රතිඵලයක්. මේ ඔක්කොම ගැටලු මැද මව්වරුන්ට ඇතිවන දීර්ඝකාලීන මානසික ආතතියත් අපි කිසිසේත්ම නොසලකා හැරිය යුතු නැති බරපතල කාරණයක්. අපි ඊළඟ කොටසට ගිහින් බලමු මේක කොහොමද තවත් බරපතල වෙන්නේ, ඒ වගේම අවදානම් රෝග ලක්ෂණ හඳුනාගන්නේ කොහොමද කියලා. මේක තමයි ජීවිතයක් බේරා ගන්න තියෙන වැදගත්ම අදියර. දරුවෙක් නම් පය 6කට වඩා නැපිය වියලිලා තියෙනවා නම්, මුත්‍රා තද කහ පාට නම්, කඳුළු නැතිව අඬනවා නම්, ඒ වගේම කට වියලිලා නිතරම නිදා ගන්නවා නම් ඒක දැඩි විජලන තත්වයක්. අනිත් පැත්තෙන් ගැබිණි මවකට අධික පිපාසය, තද හිසරදය, ඇස් නිලංකාර වීම, මස්පිඩු පෙරලීම වගේම නාඩි වේගෙන් වැටෙනවා නම් ඒක හරිම බරපතලයි. මේ ලක්ෂණ කලින් අඳුරගන්න එක ඇත්තටම ජීවිතයත් මරණයත් අතර තීරණයක් වෙන්න පුළුවන්. තුන්වන කොටසින් අපි කතා කරමු මේ වගේ හදිසි තත්ත්වයක් ඇති වුණොත් කලබල නොවි ෂණිකව ගන්න පුළුවන් ප්‍රථමාධාර මොනවද කියලා. ක්ලාන්තයක් හරි උෂ්ණාඝාත තත්ත්වයක් හරි ආවොත් මේ පියවර 4 පිළිවෙලට කිරීම අත්‍යවශ්‍යයි. පළවෙනි දේ වහාම ඒකනාව සෙවන තියෙන හොඳට හුළඟ ලැබෙන සිසිල් තැනකද ගෙනියන්න. දෙවනුව ඇඳගෙන ඉන්න තද ඇඳුම් බුරුල් කරන්න. තුන්වෙනි පියවර විදිහට සාමාන්‍ය ජලයෙන් තෙත් කරපු රෙදි කඩකින් මුහුණ, බෙල්ල, කිහිලි සහ ඉකිලි පිස දාන්න. හතරවෙනි එක සිය තීනවා නම් විතරක් පිරිසිදු වතුර, ජීවනි, තැබිලි, එහෙම නැත්නම් ලුණු චුට්ටක් දාපු දෙහියුෂ් බොන්න දෙන්න. මතක තියාගන්න සිය නැති අයට කිසිම දෙයක් පවන්න උත්සාහ කරන්න එපා. ඉතින් මෙතන තියෙන වැදගත්ම කාරණේ තමයි මේ වගේ අවස්ථාවක වෛද්‍ය ප්‍රතිකාර සඳහා යොමු වීම. උෂ්ණාඝාතය කියන්නේ මාරාන්තික වෙන්න පුළුවන් තත්වයක්. දැඩි නිර්ජලනයකදී රෝහල්ගත කරලා සේලයින් දෙන එක අනිවාර්යයි. ඒ වගේම කිසිම වෙලාවක කුඩා දරුවන්ට සහ ගැබිණි මව්වරුන්ට වෛද්‍ය උපදෙස් නැතිව ෆාර්මසි වලින් බෙහෙත් අරන් දෙන්න එපා. උනට හෝ වේදනාවට වුණත් පැරසිටමෝල් දෙන්න ඕන වෛද්‍යවරයෙක්ගේ උපදෙස් මත විතරයි. හතරවන කොටස හදිසි අවස්ථාවකදී මොකද්ද කරන්න කියලා අපි දැන් දන්නවා. හැබැයි ඊට වඩා වැදගත් වෙන්නේ මේ වගේ තත්වයන් ඇතිවෙන එක වළක්වා ගන්න කොහොමද කියන එකයි. අපේ පළවෙනි ආරක්ෂක පියවර තමයි දැඩි හිරුවෙලියෙන් ඈත් වෙලා ඉන්න එක. විශේෂයෙන්ම උදේ 10 ඉඳන් හවස 4 වෙනකම් එලිමහනේ ඉන්න එකෙන් සම්පූර්ණයෙන්ම වැළකෙන්න ඕන. ඒ වගේම ගැබිණි මව්වරුන් සහ විශේෂයෙන්ම අවුරුදු 1-2 වයසේ ඉන්න පොඩි දරුවන් ලාපාට සැහැල්ලු කපු ඇඳුම් අඳිනවා නම් ඇඟේ උෂ්ණත්වය හොඳින් පාලනය කරගන්න පුළුවන්. ඊළඟට අත්‍යවශ්‍යම දේ තමයි ඇඟේ වතුර ප්‍රමාණය පවත්වා ගන්න එක.
පිපාසය ආවත් නැතත් නිතරම වතුර බොන්න පුරුදු වෙන්න ඕන. දරුවන්ට වතුර වගේම සුප්, පළතුරු යූෂ් වගේ දේවල් දෙන්න පුළුවන්. පාචනය වගේ රෝගවලින් බේරෙන්න නම් නිතරම උණු කර නිවාගත් ජලයම පාවිච්චි කරන්න. ඒකම ගෙදර ජනෙල් ඇරලා තියලා හරි ෆෑන් පාවිච්චි කරලා හරි හොඳ වාතාශ්‍රයක් තියාගන්න එකත් මදුරුවන් බෝ වෙන තැන් සුද්ධ කරලා පරිසරය පිරිසිදුව තියාගන්න එකත් මේ කාලෙදී ගොඩක් වැදගත්. දැන් මේ කොටසේ තියෙන ඇත්තටම වැදගත්ම දේ තමයි මේක සෘජුවම ගැබිනි මව්වරුන්ගේ දෛනික අවධානයට ලක්විය යුතු දෙයක් වීම. කාලගුණය කොහොම වුණත් નિયમિત සායනවලට යන එක නම් මග හරින්න එපා. ඒ වගේම තමයි කුස තුල ඉන්න දරුවාගේ චලනයන්, එහෙම නැත්නම් දරුවා දැඟලීම ගැන වෙනදාටත් වඩා සූදිසියෙන් ඉන්න එක අනිවාර්යයි. යම්කිසි අඩුවක් දැනෙනවා නම් පමා නොවි වහාම වෛද්‍ය උපදෙස් ගන්න ඕන. මේ නීතිය අපි ඔක්කොම ඊ타මත්ම තදින් හිතට ගන්න ඕන දෙයක්. කිසිම හේතුවක් නිසාවත් විනාඩියකටවත් කුඩා දරුවන්ව නවත්තලා තියෙන වාහනය ඇතුලේ තනි කරලා යන්න එපා. වායු සමීකරණයේ ක්‍රියාව විරහිත කරලා තියෙන වාහනයක් ඇතුලේ උෂ්ණත්වය විනාඩි කිහිපයක් ඇතුළත දරුවෙකුට දරා ගන්න බැරි මාරාන්තික මට්ටමකට ඉහළ යන්න පුළුවන්. සුපර් එල්නිනෝ තත්ත්වයේ යටතේ මේ අවදානම තවත් දරුණුයි කියන එක අපි මතක තියාගන්න ඕන. ඉතින් අවසාන වශයෙන් හිතන්න අපේ අනාගත පරපුර ආරක්ෂා කිරීමට අපි සූදානම්ද? මේ පැහැදිලි කිරීම තුළින් අපි කතා කරපු දේවල් දරුවන්ගේ සහ මව්වරුන්ගේ ජීවිත ආරක්ෂා කරගන්න ලොකු සහයක් වේවි කියලා අපි විශ්වාස කරනවා. මේ වගේ තොරතුරක් තවත් කෙනෙක්ගේ ජීවිතයක් බේරගන්න හේතු වෙන්න පුළුවන්. ඒ නිසා මේ වැදගත් පණිවිඩය හැමෝටම දැනගන්න ලයික් කරන්න, ඔයාලගේ හිතමිතුරන් එක්ක ෂෙයා කරන්න, ඒ වගේම ඔයාලගේ අදහසුත් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා.